සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම ඔන්න අදත් ඔයගොල්ලෝ එකතු වෙන්නේ පැතුම් ක්‍රියේෂන් YouTube channel එකත් එක්ක. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් FL Studio, Acid Studio, ඒ වගේම short film. ඉතින් අද මම කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බ ප්‍රශ්නයක් ගැන මියුසික් වලට සම්බන්ධ දෙයක්. ඒ තමයි ඉතින් ගෙස් කරන්න බලන්න මොකද්ද කියලා මම කියන්න කලින්. රයිට් එහෙනම් වීඩියෝ එකට යන්න කලින් ඉන්ට්‍රෝ එකට ගිහින් ඉක්මනට. හරි ඉතින් ඔන්න ඔගොල්ලෝ බලන්න ඇති මොකද්ද කියලා. ඉතින් අද මං කියන්න යන්නේ ඕගොල්ලන්ට සින්දු කියන්න පුළුවන් කියලා හිතමු. ඉතින් සින්දු කියන්න පුළුවන්, DJ හදන්න පුළුවන්, මියුසික් ඔය හදන්න පුළුවන්. එහෙම කට්ටිය තමයි මගේ channel එකත් එක්ක වැඩිපුර එකතු වෙලා ඉන්නේ. ඉතින් ඒගොල්ලන්ට තමයි මේක ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් ඔන්න දැන් මං මාව ගන්න උදාහරණයකට ඔන්න දැන් මට සින්දු කියන්න පුළුවන්. ඉතින් හැබැයි මට සින්දු කියන්න පුළුවන් වුණාට මම දන්නේ මට කියන්න පුළුවන් සින්දු මොනවද? ඉතින් එක එක සින්දු තෝරලා බලලා තමයි කියන්න ඕන. ඒ කියන්නේ ගායනා කරලා බලන්න ඕන මට මේ සින්දු කියන්න පුළුවන්ද කියලා. ඉතින් එහෙම නැතුව මට සින්දු කියන්න පුළුවන් කියලා තියෙන හැම සින්දුවක්ම ඔයාට කියන්න බෑ. අන්න ඒක තමයි ගොඩක් කට්ටියට වැරදුන තැන. මොකද දැන් මමත් දැන් මට සින්දු කියන්න බෑ. ඇත්තටම ලොකුවට සින්දු කියන්න බෑ. මට ලාවට සින්දු කියන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම ගිහිල්ලා බලනවා දැන් මං ආසම ගායකගේ සින්දුවක් මට මේ විදිහට කියන්න පුළුවන් කියලා. සමහරක් විට ඒ ආසම ගායකගේ සින්දුව ඔයා අහලා ගොඩක් ඇහුවට පස්සේ සාමාන්‍යයෙන් ඒ හා සමාන විදියට ගායනා කරන්න පුළුවන් වෙන්නත් පුළුවන්. ඒකත් ඒ අර තීන ආසාවටම තීන උනන්දුවටම වෙන දෙයක්. ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් ඒ වගේම තව ඕගොල්ලොන්ට දැන් අපි කියමු දැන් අලුතෙන් එන සින්දු මට මේකත් කියන්න ඕන කියලා දැන් ඔයා ගායනා කරන්න යනවා. නමුත් ඒ සින්දු අපිට හරියට කියාගන්න බෑ, පිච් එකට කියාගන්න බෑ, කටහඬ මැච් වෙන්නේ නැහැ. එතකොට කැතයි ඇත්තටම. ඉතින් තව මේ ටිකක් වෙලා ගිහිල්ලා වෙන සින්දුවක් ගායනා කරනවා. අන්න එක ඒ කියන්නේ අන්න එක ඔයාට අවුලක් නැතුව ෂේප් එක ගොඩ දාගන්න පුළුවන්. එතකොට මේ හිතනවා මේ ඇයි මට අර ගීතේ ගායනා කරන්න බැරි වුණේ? මට මේක විතරක් ගායනා කරන්න පුළුවන් වුණේ මොකද කියලා. ඉතින් අන්න එතකොට පොඩ්ඩක් ගැටෙනවා. ඉතින් මට සින්දු කියන්න පුළුවන් නම් මට ඕනම සින්දුවක් කියන්න පුළුවන් වෙන්න ඕනේ. ඇයි මට අරක බැරි වුණේ මේක පුළුවන් වුණේ කියලා. ඉතින් අන්න ඒක තමයි මියුසික් කරනකොට සින්දුවක් කියනකොට අපි දැනගන්න ඕන ප්‍රධාන දේ. ඉතින් මං කියන්නේ ඔයගොල්ලන්ට සින්දුවක් අපි හිතේ කැමති සින්දුවක් තියෙනවා නම් පොඩ්ඩක් කැරෝගියා කරලා කැරෝගියා සර්ච් කරලා බලන්න පොඩ්ඩක් ඒ හා සමානව ගායනා කරන්න පුළුවන් කියලා රෙකෝඩ් එකක් දාලා අහලා බලන්න මේක මිනිහෙට අහන්න පුළුවන්ද මිහිරිද නැත්නම් උන්ට එපා වෙනවද සින්දුව කනවද කියලා. ඉතින් අන්න එක තමයි මම රෙකමන්ඩ් කරන්නේ. ඉතින් ඒ වගේ ඔයා සින්දු ගොඩක් අරගෙන ඔය කැරෝකි සයිට් එකට ගිහිල්ලා YouTube එකේ තියෙනවනේ channel එකට ගිහිල්ලා ඔයා කැමති සින්දු ඊට පස්සේ මේ තියෙන සින්දු පොඩ්ඩක් ප්ලේ කරලා බලන්න ගායනා කරලා කියන්න පුළුවන්ද කියලා. අන්න එතකොට ඔයගොල්ලන්ට අයිඩියා එකක් එනවා මට මෙන්න මේ සින්දු කියන්න පුළුවන් මේ සින්දු කියන්න බෑ කියලා. ඔන්න ඕක තමයි මට ඔයගොල්ලන්ට දෙන්න ඕන උනේ. මොකද මේ ගොඩක් කට්ටිය කියලා තිබ්බා අනේ මට මේ සින්දුව කියන්න පුළුවන් මේ සින්දුව කියන්න බෑ ඇයි ඒ කියලා. ඉතින් ඔන්න ඕක තමයි හේතුව. මටත් මේ සින්දු කියන්න බෑ මාත් ඕක කරලා තමයි ඉගෙන ගත්තේ. මොකද මාත් මේ ඔය සම්බන්ධ මුලදී දැනගෙන හිටියේ නෑ. ඉතින් මං දැනගත්ත දේ ගුරු මුෂ්ටි නැත ඕගොල්ලන්ට කියලා දෙන්න තමයි මට ඕන උනේ. ඉතින් මං කියන්නේ සින්දුවක් කියන්න කලින් ඔයා දෙපාරක් තුන් පාරක් ගායනා කරලා ඒක අනිවාර්යෙන් රෙකෝඩ් එකක් දාන්න රෙකෝඩ් කරලා අහන්න. ඒ අඩුපාඩු හදාගෙන එතකොට ඔයාට පුළුවන් තමන්ට ගායනා කරන්න පුළුවන් ලිස්ට් එකක් හදාගන්න. ඉතින් ඒ ලිස්ට් එක හොඳට පුරුදුනා කියන්නේ ඉතින් ඒක ඔයා සතියද දවසෙන් දවස කියනවද ඒක ඔයා තීරණය කරන්න ඕනේ කියලා පුරුදු වුණාට පස්සේ ඔයාට ඒක නැති. ඔයාට ඒ සින්දුව කියන්න පුළුවන්. ඊට පස්සේ ටික කාලයක් යද්දී සමහරකට ඔයාගේ කටහඬ ඒකටම හුරු වෙලා දැන් ප්‍රැක්ටිස් වෙනවනේ මේ කියනකොට හුරු වෙලා ඔයාට ඔය තියෙන අපි කියන්නේ අපේ භාෂාවෙන් කියන බර සින්දු කියලා ඒ සින්දු කියන හැකියාවත් සමහරකට එන්න ඉඩ දිනවා. මුලදී ආධුනික කට්ටියට මම කියන්නේ සින්දු කියන්න යනකොට තියෙන හැම සින්දුම කියන්න යන්න එපා. ඔයාට පුළුවන් සින්දු ඔයා ගායනා කරලා ලිස්ට් එකක් හදාගන්න. ඒක තමයි වැදගත්ම දේ. එතකොට අවුලක් වෙන්නේ නැහැ ෂේප් එකේ ගොඩ දාගන්න පුළුවන් සින්දුව. ඉතින් තව දෙයක් තමයි සින්දු කියන්න ආස කට්ටිය නිතරම කියන්නේ පුළුවන් වෙලාවට සින්දු කියන්න. කියලා තමයි හදාගන්න ඕන. ඔය එක්සර්සයිස් තියෙන උගුරට එහෙම ඒවනම් ඉතින් මන්නම් කරන්නේ නැහැ. මට එහෙම කරන්න වෙලාවකුත් නැහැ ඇත්තටම. ඉතින් ඊට වඩා හොඳම දේ Tamanට හිතිලා මුලින්ම ඒ සින්දුව කියන කලින් පොඩ්ඩක් හැම්ප්‍රි දෙයක් ගහලා අහන්න. සින්දුව විඳලා ඒ ට්‍රැක් එකට යන්න. එතකොට අවුලක් නැහැ අර තීන මානසික මට්ටමත් එක්ක ඔයාට ඒ සින්දුව ගායනා කරන්න පුළුවන්.
ඒක ලොකු හයියක් වෙන මොකද ඔය මං කරපු දේවල් තමයි. ඊට පස්සේ ගායකයෙක් ඉන්නවා නම් කැමති ගායකයෙක් ඒ ගායකයාගේ සින්දු අහන්න. මේ විදිහට එයාගේ සින්දු වෙනකොට ඔයත් කියන්න. ඔයා කිව්වට පස්සේ ටික කාලයක් යද්දී අවුලක් නෑ. දැන් සමහරක් විට දැන් අපි කියමු අජිත් මුතුකුමාරයි කියලා එයාගේ පාසල් බිමේ සින්දුවක් කියනකොට ඔයාලට ටික කාලයක් යද්දී අවුලක් නැතුව ඒ හා සමානව කියන්න පුළුවන්. අර එහෙම තමයි අර කටහඬ සමාන වෙන්නේ. නැත්නම් උපතින්ම හැමෝගෙම කටහඬ වල සමාන වෙන්නේ නැහනේ. අහලා එයා ආස කරන ගායකගේ කටහඬ ඒ විදිහට හැදෙනවා ටික කාලයක් යද්දී. රයිට්. ඕන්න මම අද කියලා දුන්න ඔයගොල්ලන්ට කොහොමද කටහඬ කියන්නේ Tamanට හදාගන්නේ සරලව මේ ගීතයක් ගායනා කරන්න තමන්ට ගැලපෙන ගීතයක් කොහොමද ගායනා කරන්නේ තමන්ට ගැලපෙන්නේ මොන ගීතද කියලා හොයාගන්න කොහොමද කියලා ඉතින් පොඩි දේවල්. ඉතින් තේරුණාද දන්නේ නැහැ. මම ඔය දන්න දේවල් සරලවම කියලා දෙනවා. මගේ වැඩි හැලී නැහැ. මම නෝමල් එකේ කියලා දෙනවා. ඉතින් මේකෙන් මොන හරි දෙයක් දැනගත්තා නම් ඒක මට ඇත්තටම සතුටුයි. මොකද ඕනම කෙනෙක්ට ගොඩ යන්න මම දන්න ඕනම දෙයක් කියලා දෙනවා. රයිට්. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක එන්ඩ් කරන්න යන්නේ. හැමෝටම කියන්න තියෙන්නේ channel එක subscribe කරන්න, share පාරක් දාන්න. ඒනම් වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් like එකක් subscribe කරන්න අනිවාර්යෙන්. ඒක කරන්න නැතුව ඉන්න එපා. අනිවාර්යෙන් කරන්න. share කරන්න තව කෙනෙක්ට දැනගන්න. right එහෙනම් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙන තුරු හැමෝටම ජයව මං පැතුම් විජේසිංහ.